India AI Impact Summit 2026 තරුණතම කීනෝට් අතිකයා කවුද? Ranveer Sachdeva. Financial Cloud ලෙස ලෝකයේ පළමු රාජ්‍ය මූල්‍ය ක්ලවුඩ් පද්ධතියක් ආරම්භ කළ රට කුමක්ද? United Arab Emirates. AI Summit 2027 පැවැත්වීමට නියමිත නගරය කුමක්ද? ජෙනීවා. ජල දහනය water cremation නීතිගත කළ එක්සත් රාජ්‍ය ගණයේ ප්‍රථම රට කුමක්ද? ස්කොට්ලන්තය. T20 ලෝක කුසලාන ඉතිහාසයේ වේගවත්ම ශතකය පන්දු 36කින් ලබාගත් ක්‍රීඩකයා කවුද? ෆින් ඇලන්. මහත්මා ගාන්ධි පිළිමයක් පළමු වරට ස්ථාපිත කළ ඇමරිකානු ප්‍රාන්තය කුමක්ද? මොන්ටානා. ජාත්‍යන්තර කාන්තා දිනය සැමරෙන්නේ කුමන දිනද? මාර්තු 8. 2026 අප්‍රේල් 15 සිට ශ්‍රී ලංකා පිරිමි ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලෙස පත් කළේ කවුද? ගැරි කර්ස්ටන්. 2026 World Kidney Day පැවැත්වෙන්නේ කුමන දිනද? මාර්තු 12. පුරාණ ෆැරෝ රාමසීස් දෙක පිළිමයක් සොයාගත් රට කුමක්ද? ඊජිප්තුව.